ඔයාලා වීඩියෝ එකක් කරද්දි ඔයාලට ඕනි සොංග්ස් නැත්තම් මොකක් හරි බැක්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරන විදිහ මං කියලා දෙන්නද? හරි, අපි යන් වීඩියෝ එකට. යන්න ඔයාලගේ PC එකේ හරි නැත්තම් ලැප්ටොප් එකේ හරි YouTube එකට ගියාට පස්සේ මෙන්න මේ දකුණු අත පැත්තේ උඩින් තියෙන ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ මෙතනින් චුට්ටක් පහළට යද්දි අපිට පේනවා YouTube Studio කියලා පොඩි අයිකන් එකක්. ඒකට ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ මෙතන මේ පහළින් තියෙන audio library කියන ටැබ් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එක් කරන් යනවා. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලට කැමති මියුසික් ට්‍රැක් එකක් මෙතනින් සිලෙක්ට් කරලා මෙන්න මේ මෙතනින් තියෙන ඩවුන්ලෝඩ් අයිකන් එක ක්ලික් කරාම ඔටෝමැටිකලි ඔයාලගේ PC එකට හරි නැත්නම් ලැප්ටොප් එකට හරි ඩවුන්ලෝඩ් කරගන්න. තව මෙතන සර්ච් බාර් එකේ ඔයාලට ඕනි කැටගරි එකක් සිලෙක්ට් කරලා මෙතනින් සවුන්ඩ් ඇන්ඩ් මියුසික් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඔයත් ඔයාගේ එඩිටින් වලට සවුන්ඩ් ඇන්ඩ් මියුසික් ඉෆෙක්ට් හොයනවා නම් මේක තමයි ඔයාලට ගන්න තියෙන හොඳම ඔප්ෂන් එක. ඔයාලත් තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා පහළ තියෙන subscribe button එකට ක්ලික් කරලා පොඩි සපෝට් එකක් දෙන්න. මොකද මම මේ වගේ දාන තවත් වීඩියෝස් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකකුත් දාන්න අමතක කරන්න එපා.